saranam gacchami. Dhammam saranam gacchami. Sangham saranam gacchami. Dutiyampi buddham saranam gacchami. Dutiyampi dhammam saranam gacchami. Dutiyampi sangham saranam gacchami. Tatiyampi buddham saranam gacchami. Tatiyampi dhammam saranam gacchami. Tatiyampi sangham saranam gacchami. Panati pata veramani sikha padam samadhyami. Adinna dana veramani sikha padam samadhyami. Kave sumichachara veramani sikha padam samadhyami. Musavada veramani sikha padam samadhyami. Suramele majjapama dattana veramani sikha padam samadhyami. Tisranena saddhin panchasilam dhammam sadukham surakkitam katva appamadena sampadetha. Hondai pinnatni ada Sampura Pasalossak Poye Dawasa Nimithi Karagena Mallawashe Kalyarama Purana Viharasthane Agamika Katayutu Samudayak Sidu Karala Ehi Avasana Avasthawata Pamini Welawa Me Avasthawa Ape Game Sadahati Upasaka Upasika Pinnathun Samadenatama මේ වටිනා කියන දවස තුළදී ධර්ම දේශනාවන් ශ්‍රවණය කිරීමේ ඉඩපස්තාව සැලසුණා දහම් සාකච්ඡාවන් ශ්‍රවණය කිරීමේ ඉඩපස්තාව සැලසුණා එසේම භාවනා වැඩසටහනකට සම්බන්ධ වන්නට ඒ පිළිබඳව කරුණාකානා ශ්‍රවණය කරන්නට අවස්ථාව සැලසුණා ඒ වගේම ඔබ හැම දෙනා විසින්ම සම්බුද පූජාමය ඒ පූජා කටයු සඳහා සම්බන්ධ වුණා දාන කටයු සම්බන්ධ වුණා අද දවස පුරාවටම බොහෝ කාලයකට පස්සේ වසර 3කට වගේ කාලයකට පස්සේ අපිට හැකියාව සැලසුණා පොසොන් පුර පොසොන්සක් පොය දවස තුළදී මේ වගේ පින්කම් සමුදායට සම්බන්ධ වෙලා සංසාරට අවශ්‍ය කරන තවත් පින් රැසක් ගොඩනගා ගන්නට ඔබ හැම දෙනාටම හැකියාවට පස්සතාව සැලසුණා විශේෂයෙන් වර්තමාන කාලයක වහම බොහොම මිනිසුන්ට බොහොම අපහසු කාල පරිච්ඡේදයක් බවට ජීවිකාව පවත්වාගෙන යෑමේ අපහසු කාල පරිච්ඡේදයක් බවට පත් වෙලා තියෙන මොහොතක අපේ මල්වල ඇතුළු මේ සියලුම දුරෙක් කන්ද ඒ වගේම අක්කර 10 වනමැරේ දන්දෙනිය ඔලුගල මීටිය දිමුල්ජිටිය ආදී මේ සෑම ගමකම දායකකාරක ආදී පින්නතුන් ආධාරෝපකාරයන් සිදු කරා දානේ බාරගෙන දානේ රැගෙන ඇවිල්ලා පූජා කළා කිසිම අඩුවක් නොවන ආකාරයට මේ පින්කම ඉතාම හොඳින් දහවල් උදේ පින්කම් ඉතාම හොඳින් සිද්ධ කරන්නට අවශ්‍ය කියන දේවල් ලැබලා දුන්නා. ඉතින් ඒ ඔබ තපු පියවරක් පියවරක් පාසා ඔබ හැම දිනාටම යහපතක්ම අනිවාර්යයෙන් සිදුවන්නේ. මේ සබා දහමට අවනත නොවන කිසි දෙයක් මේ ලෝකේ නැහැ. එසා අපි කරන දේවල් අපිට අනිවාර්යයෙන්ම හොඳ දේවල් අපේ ජීවිත යහපත පිණිස නිරෝගී සුවය පිණිස යහපත පිණිස චිරජීවනයේ පිණිස අනිවාර්යයෙන්ම හේතු වෙනවා කියන එක ප්‍රත්‍යක්ෂ කාරණාවක්. ඒ නිසා ඒ ගැන හිත හිතා කල්පනා කරලා සතුටු වෙන්න එළිමලා තියෙන මේ දුක්ඛිත ජීවිත වාතාවරණය කෙසේ හෝ ගෙවමින් පරිස්සමින් යුතුව මේ කටයුතු සිදු කරමින් අපේ මේ වර්තමානික දුක්බර ජීවිතය පුළුවන් තරම් ඉවසගෙන මේ කෙටි කාලේ ඉදිරි කාලය යහපත් වේ කියලා අපි බලාපොරොත්තු වෙනවා.
තේවිසගෙන කටයුතු කරන සත් මතක් කරන ඉතින් මේ වෙලාවේදී දීර්ඝ වශයෙන් කරුණාකාරණා සඳහන් කරන බලාපොරොත්තු වන්නේ අද විශේෂ දවසක් ඇටියට මේ අපමල්වශ්‍රී කල්ලාරාම පුරාණ විහාරස්ථානයේ ඒ සත්පුරුෂ නිවහන නැමැති මාධ්‍ය ජාලයේ අපේ දුවාදරු පිරිස පැමිණිලා තරුණ පිරිස පැමිණිලා අපි දැක්කා ඊයේ දහවල් වෙනකොට වගේ අපේ පන්සලට ආවා ඇවිල්ලා ඒ දරුව බොහොම සුවිනීතව මේ ස්ථානයේ කටයුතු කරලා අපි දැක්කා ඉතින් ඒ හොඳ දේවල් ඊ රාත්‍රියත් මේ විහාරස්ථානයේ ගත කරලා ඒ වගේ අද දවසේ මේ කටයුතු වල ගොඩක් මහන්සි වුණා කියලා අපි දැක්කා ඉතින් ලොකු ශ්‍රමයක් මේ හැමදෙනාම යෙදුවා කාලය ධනය ශ්‍රමය කර මේ හැමදේම යෙදුවා ඔබ මාධ්‍ය ජාලයේ මේ මෙවන් මහා සත්කාරයක දර ඔබටත් අනිවාර්යයෙන්ම මෙලොව වශයෙන් යහපත සැරසෙනවා නිරෝගී සුවය සැරසෙනවා මේ කඩයුතු ලොකු ආශිර්වාදයක් අනිවාර්යයෙන්ම ලැබෙනවා මේ ඉදිරියට මේ කඩයුතු සාර්ථක කර ගන්නට ලොකු ආශිර්වාදයක් අනිවාර්යයෙන්ම අපි ලබා දෙනවා ඒ නිසා අපි මේ කඩයුතු මේ වෙලාව බොහොම පුණ්‍ය අනුමෝදනා පූර්වකව ශීපත් කරනවා සත්පුරුෂ නිවහනේ අපේ මාධ්‍ය ජාලයේ තරුණ මේ මහත් මහත්මිය හැම දිනාටම මෙලොව වශයෙන් නිරුක් නිරෝගී භාවය චිරජීවනයේ උදා වේවා ඔබගේ මේ මහා මෙහෙවර සත්කාරය ඉතාම හොඳින් අර්ථ ගන්නවන තව තවත් දිනෙන් දින දියුණු භාවයට පත්වන්නට මේ කුසල ශක්තියවල ශක්තියක් වේවා ආශිර්වාදයක් වේවා දෙවියන්ගේ ආශිර්වාද නිබඳව ලැබේවා ඒ වගේම අපි අවසන් වශයෙන් ප්‍රාර්ථනා කරන දවස පුරාම මේ පින්කමට සම්බන්ධ වෙච්ච දායකකාරකාදී පින්වත් සම දෙනාටමත් මේ උපාසක උපාසිකා පින්වත් පිරිසට හැම දිනාටමත් ලොකුඩා හැම දිනාටමත් මෙලොව වශයෙන් නිරෝගී සුවය චිරජීවනය යහපත උදා වේවා අවසන් අප සෑම දිනා ප්‍රාර්ථනා කරන උතුම් වූ අමා මහ නිවන් සම්පත් සාසකන මේ සියලු පින් අප සෑම දිනාටම හේතු වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරගන්න හොඳයි අභිවාදන සීරිස නිච්ඡං උද්ධාපචායිනෝ සත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයුවන් හෝ සුඛම් බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේව ච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ජතු විවර වෙනසේක්වා සාදු සාදු සාදු
එලෙසම මෙහිදී මේ උතුම් පුණ්‍ය භූමියේ සිල් වැඩසටහන සිද්ධ කිරීම සඳහා සත්පුරුෂ නිවහන මාධ්‍ය කණ්ඩායම වෙතද බුදුන්ගේ ශ්‍රී මෝ මඬලින් නැගුණු ශ්‍රී සද්ධර්මය ලෝසත වෙත පතුරුවා හැරීමට මේ දරණ වෑයම සියලු බෞද්ධ ජනතාවගේ නිත්‍ය දහමටම යොමු වීමට හේතු වේවා ඒ සියලු පුණ්‍ය කර්තව්‍ය උතුම් අමානුහ නිවන් දරට විවර කර ගැනීමට හේතු වේවා වාසනා වේවා සාදු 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 सदहा उपासक उपासिका दायक दायिका पिंगवत सीलोम दनाट उत्तम पुण्यानुमोदनाव पलकर सिटिनातर अद दिन वडसटहन मेलस निमावट पत्किरेनवा नवत आशीर्वाद।